ආයුබෝවන්, මෑතකදී අපි ඔක්ෂන් එකෙන් අපේ ස්ටොක් වලට ඇඩ් කරගත්ත Toyota Raize Hybrid Z වාහන කීපයක් පිළිබඳව අද අපි කතා කරන්න යන්නේ. ඉතින් දැනට ශ්‍රී ලංකාවේ SUV market එකේ වැඩිම ඉල්ලුමක් තියෙන වාහනයක් විදියට මේ Toyota Raize වාහනය දක්වන්න පුළුවන්. මේකේ තියෙන ෆුවල් ඉකොනොමි එක, ඒ වගේම මේකේ එන ෆීචර්ස්, ඇට්‍රැක්ටිව් ඩිසයින් සහ රීසේල් වැලියු එක නිසා මේ වෙහිකල් එක ශ්‍රී ලංකා මාකට් එක තුළ ලොකු ඩිමාන්ඩ් එකක් පවතිනවා. ඉතින් මේ වෙහිකල් සේරම අපි ඔක්ෂන් එකෙන් බිඩ් කරලා තියෙන වාහන. ඔයගොල්ලන්ට මේවා කරන්න තියෙන්නේ LC එකක් ඕපන් කරලා ගෙන්න ගන්න එක විතරයි. මේ වෙහිකල් වලට අදාළ ඔක්ෂන් ෂීට් ආදී සියලුම ඩීටේල්ස් අපි ළඟ තියෙනවා. ඉතින් අද අපි කතා කරමු මේ වෙහිකල් වල මිල ගණන් කොහොමද වෙන්නේ කියලා. අපි යමු පළවෙනි වෙහිකල් එක පැත්තට. මේක 2026 Toyota Raize Hybrid Z එකක්. මේකේ මයිලේජ් එක වෙන්නේ කිලෝමීටර් 2000යි, ඔක්ෂන් ග්‍රේඩ් S. ඒ වගේම මේක පර්ල් වයිට් වලින් මිලදී ගන්න පුළුවන්. මේ වෙහිකල් එකේ රේස් හයිබ්‍රිඩ් එකේ එන ෆීචර්ස් ඔක්කොම වගේ එනවා. ඊට අමතරව බ්ලයින්ඩ් ස්පොට් මොනිටරින් සහ 4-way camera යන ඔප්ෂන් මේකට ඇතුළත් වෙනවා. මේ වාහනය ඔයාලට LC open කරලා අපි හරහා 142ක වගේ මුදලකට ආනයනය කරගන්න පුළුවන්. මේක ඔක්ෂන් ග්‍රේඩ් S kilometre 2000ක් දුවපු වාහනයක්. ඇත්තටම මේක බ්‍රෑන්ඩ් නිව් වෙහිකල් එකක් වගේ තමයි. මේක අපිට ඔයාලට 142ක මුදලකට ඉම්පෝට් කරලා දෙන්න පුළුවන්. ඒ වගේම zero mileage brand new vehicle එකක් පැත්තට යනවා නම් ඔයාට 144ක වගේ වටිනාකමකින් අපිට ඔයාලට ඉම්පෝට් කරලා දෙන්න පුළුවන්. ඊළඟට අපි යමු දෙවෙනි වෙහිකල් එක ගැන කතා කරන්න. මේක 2025 Toyota Raize Hybrid Z එකක්. මේක zero mileage, ඒ වගේම auction grade S white colour එකෙන් ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. මේකේ එන සාමාන්‍ය ෆීචර්ස් වලට අමතරව blind spot monitoring, panoramic view camera, rear cross traffic alert වගේ ෆීචර්ස් ඇතුළත් වෙනවා. මේක ඔයගොල්ලන්ට 140ක වගේ මුදලකට ඉම්පෝට් කරගන්න පුළුවන්. මේක 2025 මැනුෆැක්චර් කරපු වගේම 2026 රෙජිස්ටර් කරපු වාහනයක්. ඊළඟට අපි යමු තුන්වෙනි වෙහිකල් එක පැත්තට. මේක 2025 Toyota Raize Hybrid Z එකක්. මේකේ මයිලේජ් එක වෙනවා කිලෝමීටර් 4000ක්. ඒ වගේම auction grade S white colour එකෙන් මේකත් මිලදී ගන්න පුළුවන්. මේකෙත් එන ෆීචර්ස් වලට අමතරව බ්ලයින්ඩ් ස්පොට් මොනිටරින්, ඒ වගේම 4-way camera වගේ ෆීචර්ස් දැක ගන්න පුළුවන්. මේක අපිට ඔයගොල්ලන්ට 136ක වගේ වටිනාකමකින් ඉම්පෝට් කරලා දෙන්න පුළුවන්. මේක 2025 නිෂ්පාදිත වාහනයක් වුණත් මේක ඔක්ෂන් ග්‍රේඩ් S වාහනයක්. ඒ වගේම ඔයා මේ වාහනය ලංකාවේ මිලදී ගන්න ගියොත් මේක 147ක වගේ මුදලකට යන්න සිද්ධ වෙනවා. ඒ නිසා ඔයා මේක 136කට මිලදී ගන්නවා කියන්නේ ඔයා ගෙවන ගානට ඉතාමත් වටිනා වෙහිකල් එකක්. දැන් අපි යමු අපේ ඊළඟ වෙහිකල් එක පැත්තට. මේක 2024 Toyota Raize Z එකක්. ඒ වගේම මේකේ මයිලේජ් එක වෙනවා කිලෝමීටර් 16,000ක්. මේක ඔක්ෂන් ග්‍රේඩ් 4.5 වාහනයක්. ඒ වගේම මේක බ්ලැක් කලර් එකෙන් මිලදී ගන්න පුළුවන්. මේ වෙහිකල් එකේ විශේෂත්වය තමයි මේකේ ජෙනුයින් මොඩල් ස්ටාර් බොඩි කිට් එකත් එක්ක එනවා. ඉතින් ඔයාට මේ වෙහිකල් එක 133ක වගේ වටිනාකමකින් ඉම්පෝට් කරගන්න පුළුවන්. ඉතින් අද අපි ඊළඟට යන් අද වීඩියෝ එකේ හයිලයිට් වෙහිකල් එක පැත්තට. ඒක තමයි 2026 Toyota Raize Z එක. මේක මයිලේජ් එක 0. ඔක්ෂන් ග්‍රේඩ් 5 වගේම බ්ලැක් කලර් එකෙන් ඔබට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මේකේ මොඩල් ස්ටාර් බොඩි කිට් තියෙන වෙහිකල් එකක්. ඉතින් ඔයාලට මේක ලක්ෂ 145 මාරකට වගේ මුදලකට ඉම්පෝට් කරගන්න පුළුවන්. ඔබත් Toyota Raize, Corolla Cross, Yaris Cross හෝ වෙනත් ජපාන් වෙහිකල් එකක් ඉම්පෝට් කර ගැනීමට බලාපොරොත්තු වෙනවා නම් හෝ ඉන්දියන් Toyota Tazz එකක් වගේ ඉම්පෝට් කර ගැනීමට බලාපොරොත්තු වෙනවා නම් පහත දුරකථන අංකය ඔස්සේ වැලනොන් ඔටෝමාට් ටීම් එක අප හා සම්බන්ධ වන්න. 077 037 67 89.